දෙදාස් පහේ ජුනි මාසේ තමයි අපි එළියට ආවේ අර එයාවෙත් නිකන් නෙවෙයි චන්ද්‍රිකා කුමාරතුංග ලෑස්තිලා තිබුණා සුනාමි සාන මණ්ඩලය හරහා ඒකකයක් හදන සුනාමියෙන් හානි වෙච්ච බල ප්‍රදේශවල ඒකකේ පස් දෙනෙක් ඉන්නෝ පස් දෙනාගෙන් තුන් දෙනෙක් LTD බෞතරන් තීන්දු ගන්න කියලා ඒකට විදේශ බලය දුන්නා ඒකට මූල්‍ය බලය දුන්නා විදේශ ආයතනකින් ආධාර ගන්න පුළුවන් මුදල් පාලනය කරන්න පුළුවන් අන්න අපි ඒකට විරුද්ධව තමයි එළියට ආවේ හරිද එහෙනම් අපි අමාත්‍ය දුරදාලා එළියට ආවා එතකොට මම කියන්න හදන්නේ අපිට අමාත්‍ය දුරවලට වඩා රට ඉස්සරහට දාලා වැඩ කරපු දේශපාලන ව්‍යාපාරයක් අපි වෙන කිසිකරකට අමාත්‍ය දුරදාලා ඉදි එහෙම එහෙම ඉන්නේ නැහැ මම ඔබට කියන්න ඔය ඔය පාර්ලිමේන්තුවේ ප්‍රශ්න ඇතුලිච්ච නෝනා එයාට මන්ත්‍රී ධූරය දුන්නේ සජිත් ප්‍රේමදාස එයාට ඇමති ධූරය දුන්නේ රනිල් වික්‍රමසිංහ මතකද කියලා එයා අපේ පක්ෂේ නම් පහුවදා එළියේ අන්නේම ව්‍යාපාරයක් පහුවදා එළියේ අපේ එක මන්ත්‍රීවරයෙක් වල්ගම්පල කියලා කැරල ඒ මන්ත්‍රීවරයා ජපානයට තරුණේ කරන් ගිය කවුරුත් දන්නේ නැහැ පත්‍රයක ගියෙත් නැහැ අහුරෙත් නැ රැ ගිහිල්ලා තරුණයා දාලා පහුදාව කවුරුවත් දන්නේ ගෙදර බින්ද දන්නේ පක්ෂික තුරුදුර ආවා පහුවදා മന്ത്രി දුරින් අයින් කරා ඒතරේ മന്ത്രി දුර අපි සම්දාන ලැබිස්සු හිටියේ ඒක අයින් කරපුවම අපිටේ മന്ത്രി දුර ලැබෙන්නේ නැ ඒක ලැබුණේ ලලිත් දිසානායකට මාව නැගලි ඒක අපේ එක සම්දාන හිටපු වෙලාවෙ මේ මම අපි වැඩ කරලා තියෙනවා අපිට മന്ത്രി ධූර අමාත්‍ය ධූර ඒව මත දේශපාලන කරන ව්‍යාපාරයක් නොවන බව අපි සාතික කරලා තිබෙනවා